කොහොමද ඉතින් අලුත් ගේම් ප්ලේ එකත් එක්ක ෆ්‍රෙන්ඩ්ස් මගේ පළවෙනි YouTube channel එක මට අලුත් ගේම් එකක් හම්බුණා. ඒකේ නම තමයි West Gun Fighter. Friends මේකේ මං ඩවුන්ලෝඩ් කරන විදිහ දාලා තියෙනවා ෂෝට් වීඩියෝ එකක් විදිහට. මේකේ ටියුටෝරියල් එකක් තියෙනවා පළවෙනියට. අපිට මේකේ අශ්වයාගේ පිටේ යන්න පුළුවන්. අර ෆ්‍රෙන්ඩ්ස් අශ්වයාව දාන්න තැනක් තියෙනවා. මෙතනින් දාලා යන්න පුළුවන් අපිට. ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මෙහෙ ඇවිදින්න පුළුවන්. අපිට දුවන්න නම් බෑ මං හිතන්නේ. ෆ්‍රෙන්ඩ්ස් අපිට වෙඩි තියන්න තැනක් තියෙනවා. මෙන්න ෆ්‍රෙන්ඩ්ස් ඔන්න ඕකේ මැද ඔබන්න නොබන්න. ෆ්‍රෙන්ඩ්ස් ඕකේ දැන් දීලා තියෙනවා කරා. ඕකේ මේ එන කට්ටිය තියන්න ඕනේ වෙඩි. හෙඩ්ෂොට්. ෆ්‍රෙන්ඩ්ස් ආයෙත් හෙඩ්ෂොට්. ෆ්‍රෙන්ඩ්ස් ආයෙත් මෙතන හෙඩ්ෂොට්. රවුන්ඩ් 2 හෙඩ්ෂොට්. ෂොට්. ආයෙත් ටයිම් එකක් දීලා තියෙනවා. ෆ්‍රෙන්ඩ්ස් අපේ අන්තිම වෙලාව. අන්න හෙඩ්ෂොට් තිබ්බා. ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මෙතන. ආයෙත් එතන. ෆ්‍රෙන්ඩ්ස් මේක එන්නේ MB 26යි. ෆ්‍රෙන්ඩ්ස් අපි මේකෙන් එකින් වෙන්න නම් පුළුවන්. ඊට පස්සේ ෆ්‍රෙන්ඩ්ස් තැනින් තැන මොනවද තියෙනවා අපිට වෙඩි තියන්න පුළුවන්. කොහොමද තරග තියෙන තැනක් තියෙනවා, ඒක හොයාගෙන යන්න අපි. ඔන්න ෆ්‍රෙන්ඩ්ස් අපිට ගන්න පුළුවන් එක. ෆ්‍රෙන්ඩ්ස් ඊට පස්සේ අපි අශ්වයාගේ පිටේ යන්. අශ්වයාගේ පිටේ යන් අශ්වයාගේ ෆොටෝ එකක් තියෙන ඒක ඔබන්න. ෆ්‍රෙන්ඩ්ස් මේ කසයක් වගේ තියෙන එක එබුවම දුවන්න පුළුවන්. ෆ්‍රෙන්ඩ්ස් ඊට පස්සේ එන්න මෙතන තියෙනවා. ආ, ඒ පැත්තේ නෙමෙයි. ෆ්‍රෙන්ඩ්ස් අන්න අර පැත්තේ. මෙන්න මේ පැත්තේ, ඒ පැත්තේ, මෙන්න මේ පැත්තේ නෙමෙයි, අර පැත්තේ. මෙන්න මෙතනින් මේ පැත්තට හැරිලා යද්දි අපිට පේනවා මෙතනින් ගින්නක් වගේ දෙයක්. එතන මැද එබුවාම යන්න පුළුවන් ඊළඟ මැප් එකට. ඒක ඩවුන්ලෝඩ් වෙන්න ඕන. ෆ්‍රෙන්ඩ්ස් ඩේටා තිබ්බොත් තමයි ඩවුන්ලෝඩ් වෙන්නේ. මගේ ඩේටා නෑ. ෆ්‍රෙන්ඩ්ස් මෙන්න මෙතන ඇතුළට යන්න පුළුවන්. හෙඩ්ෂොට් දෙකකුයි හෙඩ්ෂොට් තියෙනවා. ෆ්‍රෙන්ඩ්ස් අන්න අර පැත්තෙන් එනවා කස් ටිකක්. අපි තුවක්කුවේ උණ්ඩ ඉවරයි. හෙඩ්ෂොට් එක. පස්සේ අපිට පුළුවන් මේ වගේ තැන් වල ඇතුළට යන්න. ෆ්‍රෙන්ඩ්ස් මේකේ වෙඩි තියන්න පුළුවන්. අපිට ගෙදරක් දීලා තියෙනවා ෆ්‍රෙන්ඩ්ස් මේකේ. ෆ්‍රෙන්ඩ්ස් තව අර කෙනෙක් දුවන්න ඕනේ.. ෆ්‍රෙන්ඩ්ස්, එහෙනම් මේ වීඩියෝ එක හොඳයි නම් මට කමෙන්ට් එකක් දාන්න. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ගිහින්.